සමේ එකතු වන කුණු සහ දූවිලි සමේ මතු පිටට වගේම අපේ සමේ අභ්‍යන්තරයටත් යා හැකියි. සාමාන්‍ය ෆේස් වොෂ් එකක් හරහා මෙම කුණු දූවිලි ඉවත් කර ගැනීමට අපහසුයි. මේ නිසා දිනකට එක්වරක් හෝ සම ගැඹුරින් පිරිසිදු කර ගැනීම මෙම ගැටලු වලට හොඳම විසඳුම වෙයි. මේ නිසා වියානා වෙතින් ඩීප් ක්ලෙන්ස් එකක් ඔබේ සමට ගැලපෙන ආකාරයට උසස් තත්ත්ව සහතිකයන් යටතේ නිෂ්පාදනය වන අපගේ නිෂ්පාදනයන් සල්ෆේට් සහ පැරබේන් වැනි සමට අහිතකර වන විෂ රසායනික ද්‍රව්‍ය කිසිවක් භාවිතා නොකරයි. Viana Deep Cleanser නිෂ්පාදනය ඔබේ අත්ලටගෙන මේ ආකාරයෙන් ඔබගේ මූණ හොඳින් තවරා ගන්න. මිනිත්තු කිහිපයක් සම්බාහනය කරමින් ඔබේ මූණ පිරිසිදු කරගන්න. ඔබේ සමය සුමුදු බව රකිමින් සම ඇතුළතින් පිරිසිදු කරයි Viana Deep Cleanser.